මං Samsung Galaxy S21 ෆෝන් එකක් අන්බොක්ස් කරන්න යන්නේ. මේක 5G ෆෝන් එකක්. ඒ වගේම 128GB වෙනවා. Galaxy S21 series එකේ මොඩල් 3ක් තියෙනවා. මේක තමයි බේසික්ම මොඩල් එක S21. ඉතින් මේක මේ විදිහට slim box එකක් විදිහට තමයි එන්නේ. මම දැන් ඕපන් කරලා බලන්නම් කොහොමද තියෙන්නේ කියලා. බලමු අපි. හරි මම මේකේ සීල් එක මේ විදිහට ඕපන් කරනවා කට් එකක් දාලා. දැන් බලමු අපි කොහොමද තියන්නේ කියලා. ඔව් ඒක මේ විදිහට තමයි එන්නේ. මේක ග්‍රේ කලර් ෆෝන් එකක්. පේනවනේ මාර හැන්සම් ෆෝන් එකක්. හරිම ස්මූත් ෆිනිෂ් එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති එජස් එහෙම මාර ෆිනිෂ් එක මාර හොඳයි. ඒ වගේම ස්ලිම්. අපි දැන් මේක රිමූව් කරලා බලමු. මෙහෙම තමයි තියෙන්නේ. ඒ වගේම පිටිපස්සත් බෑක් එකෙත් මම ඒක රිමූව් කරනවා. පේනවනේ ලස්සන ග්‍රේ කලර් එකකින් ඒක ෆිනිෂ් කරලා තියෙනවා. කැමරා තියෙන පැලට් එක වෙනම ඒගොල්ලෝ පැක් කරලා තියෙනවා. මම ඒකත් රිමූව් කරන්න යන්නේ. හරිම ලස්සනයි කලර් එක. මම ආසම කලර් එකක්. මේක ප්ලාස්ටික් බෑක් එකකින් ඇවිල්ලා තියෙන. ඒ වුණාට පැලට් එක ඇවිල්ලා තියෙන්නේ මම හිතන්නේ මෙටල් වගේ එකකින්. මේක බෑක් එකට වැඩිය කැමරාස් පැලට් එක ටිකක් මේ උස්සලා වගේ ඒගොල්ලෝ කරලා තියෙන ෆිනිෂ් එක. හරිම ෂොක් ෆිනිෂ් එක. පේනවනේ ෆෝන් එක. අපි දැන් ඉතුරු ටිකත් බලමු. මේක මේ විදිහට තමයි එන්නේ. මෙතන තියෙනවා charging cable එක. ඊපස්සේ මෙතන තියෙන මැනුවල් එක මම හිතන්නේ මැනුවල්ස් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එච්චරයි එන්නේ. මේකේ ඇඩැප්ටර් එකක් ඇවිල්ලා නැහැ. ඒක සෙපරේට් කරගන්න ඕනි. මේ මේන්ලි මේ දෙක තමයි මේකත් එක්ක එන්නේ. කියන්නේ වෙන ඒවත් එක කම්පෙයාර් කරද්දී අපිට හෙඩ්සෙට් එකක් වගේම ඇඩැප්ටර් එකක් තමයි අඩු. ඒක අපි සෙපරේට් කරගන්න ඕනේ. මේ ෆෝන් එකේ ෆීචර්ස් ඒ වගේම ෆුල් ඩීටේල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔක් කැමති කෙනෙක් ඉන්නවා නම් මේක බයි කරන්න හිතාගෙන බලන්න පුළුවන් විස්තර කොහොමද කියලා. ඒ වගේම ඔයගලන්ට මොනවා හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම තව විස්තර මොනවද ඕනි කියලා දැනගන්න ඕන නම් මම හොයලා බලලා කියන්නම්. මම හිතන්නේ ඔයගලන් එන්ජොයි කරා වීඩියෝ එක. Thank you so much.